අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම Nsd Ideas Tv channel එකට. ඔන්න මම අදත් ඔයාලට සොයන් රැකියාවක් පිළිබඳ විස්තර අරගෙන ආවා. ඔයාට පුළුවන් නිවසට වෙලා ඉඳගෙන හොඳ ආදායමක් ලබා ගන්න මේ සොයන් රැකියාව ආරම්භ කරොත්. දුරකථන අංක සහිතයි. ඒ නිසා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. ඒ විතරක් නෙමෙයි ඔයාට මගේ මේ සොයන් රැකියාව පිළිබඳව ගොඩාක් විස්තර දැනගන්න පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගත්තොත්. තව වැදගත්ම කාරණයක් කියන්න තියෙනවා මං සොයන් රැකියා ආයතන රාශියක් මේ වෙද්දි සම්බන්ධ කරගෙන තියෙනවා. ඒ නිසා මගේ Facebook page එක හරහාත් ඔයාලව සම්බන්ධ කරගෙන මම උත්සාහ කරනවා ඔයාලට හොඳ ආදායම් මාර්ගයක් සපයලා දෙන්න. ඉතින් මම අද හඳුන් කූරු පිළිබඳව විස්තරයක් තමයි කියන්න යන්නේ. මේක ඔයාට පැක් එකක් විදිහට ලබා ගන්න පුළුවන්. හඳුන් කූරු 1500ක් තියෙනවා. empty box හම්බ වෙනවා 214ක්. ඒ කියන්නේ හඳුන් කූරු ඇසුරුම් කරන පෙට්ටි 214ක් ලැබෙනවා. එතකොට ඔයාලට හඳුන් කූරු 1500යි පෙට්ටි 214යි හම්බ වෙන්නේ රුපියල් 2000ක් වගේ මුදලකට. මේ ටික ඔයාලට නිවසටම ලබා දෙනවා. එක පැකට් එකකට හඳුන් කූරු 7ක් තමයි ඇසුරුම් කරන්න ඕනේ. එතකොට ඔයාට පුළුවන් මේ එක හඳුන් කූරු පෙට්ටියක් රුපියල් 17කට කඩේකට අලෙවි කරගන්න. එතකොට ඔයාට විශාල ලාභයක් ලැබෙනවා. චුට්ටක් කල්පනා කරලා බලන්න. අද රටේ තත්ත්වය ඉතාමත් ආර්ථිකයේ ඉතාම දුෂ්කර අවස්ථාවක තියෙන්නේ. ඉතින් අපිට පවුලේ වියදම් කරගන්න එදිනෙදා කටයුතු වලදී ලොකු අපහසුතාවයකටපත් වෙලා තියෙන නිසා අපි සොයන් රැකියාවක් කරනවා නම් ඇත්තටම අපිට ලොකු ආදායමක් උපයා ගන්න පුළුවන් ජීවිතේ ගොඩදා ගන්න පුළුවන්. ඒ හින්දා ඔයාලා උත්සාහ කරලා බලන්න මේ සොයන් රැකියාව කරන්න පුළුවන්ද කියලා. මම ඔයාට මේ ලබා දෙන්නේ WhatsApp අංකයක්. මේ WhatsApp අංකයෙන් ඔයා WhatsApp ඇමතුමක් හෝ එහෙම නැත්නම් WhatsApp message එකක් හරි තිබ්බොත් ඔයාට පුළුවන් අවශ්‍ය කරන සියලු තොරතුරු මේ හරහා දැනගන්න. WhatsApp අංකය තමයි 076යි 35යි 86යි 285. මම නැවත වතාවක් කියන්නම් 076යි 35යි 86යි 285. ඉතින් ටිකක් කල්පනා කරලා බලන්න. ඔයාට පුළුවන් නම් තව දුරටත් මේ මගේ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. මගේ වීඩියෝ channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට පුළුවන් මේ මා සම්බන්ධ කරගෙන ඉන්න සියලුම සොයන් රැකියාව පිළිබඳ තොරතුරු ඔයාලා දැනගන්න. ඉතින් හෙට දිනේත් නැවතත් ඔයත් එක්ක සොයන් රැකියාවක තොරතුරු බෙදා හදා ගන්න මම ආගේ නිවසට එනකන් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරමින් මම වීඩියෝ එකෙන් සමුගන්නවා.